ආයුබෝවන් ඔයාලා හැමදිනාටම අද මම ඔයාලට කියලා දෙන්නේ චිකන් සොසේජස් හදන විදිය. ගෙදරදීම ගොඩාක් සෞඛ්‍ය ආරක්ෂිතව චිකන් සොසේජස් හදාගන්න පුළුවන්. ඔයාලා කඩෙන් චිකන් සොසේජස් ගන්නකොට ඒව සෞඛ්‍ය ආරක්ෂිත නැහැනේ. ඒ වගේම ගොඩාක් කෘත්‍රිම රසායනික ද්‍රව්‍ය, කල් තියාගන්න ද්‍රව්‍ය දානවා. ඉතින් මේ දේවල් ගැන අපි හරියට දන්නෙත් නැහනේ. ඒක නිසා ගෙදරදීම සෞඛ්‍ය ආරක්ෂිතව මේවා හදාගන්න පුළුවන්. ඔයාලගේ දරුවනුත් ගොඩාක් කැමති ඇතින සොසේජස් කන්න. ඉතින් සොසේජස් ගෙදරදීම හදලා දෙන්න දැන් ඔයාලට පුළුවන්. සොසේජස් හදන්න ඕන වෙන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. එතනින් බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. chicken sausages හදන්න මෙන්න මේ දේවල් තමයි ඕන වෙන්නේ. දෙහියුෂ තේ හැඳි 2යි, එලවලු තෙල් මේස හැඳි 1යි, සීනි තේ හැඳි 1යි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි, ලුණු කුඩු තේ හැඳි භාගයයි, මිරිස් කුඩු තේ හැඳි 1යි, තක්කාලි සෝස් මම අද ගත්තේ ගෙදරම හදපු තක්කාලි සෝස් මේස හැඳි 1ක් ඕන, සෝයා සෝස් මේස හැඳි 1යි, හැම කටු නැති චිකන් ග්‍රෑම් 500ක් ඕන. මේක ඔයාලා හොඳට අඹරලා ගන්න. ඔයාලට ග්‍රයින්ඩ් කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මින්ස් චිකන් ගන්නත් පුළුවන්. මම දැන් කරන්නේ චිකන් ටිකට මේ දේවල් ඔක්කොම එකතු කරනවා. මේ තියෙන ලෙමන් යුෂ, දැන් සෝයි සෝස් සහ තක්කාලි සෝස්, ඔයාලා මේ ඔක්කොම හොඳට කවලම් කරගන්න. හොඳටම මේ මිශ්‍රණය එකතු වුණාට පස්සේ තෙල් මේස හැන්දක් විතර දාලා හොඳට කවලම් කරගන්න. දැන් ඔයාලා මේ මිශ්‍රණය පොලිතින් එකකින් වහලා පැයක් විතර ශීතකරණයේ තියන්න. මේ පැයකට පස්සේ මම දැන් ආයෙත් හැන්දකින් මේ වගේ හොඳට පොඩි කරගන්නවා. දැන් ඔයාලා මේ වගේ පොලිතින් එකක් දිගට එලා ගන්න. ඊට පස්සේ මිශ්‍රණය මේස හැඳි එකක් එකහමාරක් නැත්නම් දෙකක් වුණත් කමක් නැහැ. දාලා ටිකක් මේ විදිහට හැඩය හදා ගන්න. දැන් මම මේ වගේ ලස්සනට රෝල් කර ගන්නවා. රෝල් කරනකොට චිකන් ටික ළඟට එන විදිහට මේ විදිහට තද කරලා ඊට පස්සේ රෝල් කරගන්න. දැන් ඔයාලා පොලිතින් එකේ වැඩි ටික කපලා අයින් කරන්න. දැන් දෙපැත්ත හොඳට තද කරලා එක පැත්තකින් ගැටයක් දාගන්න. ඔයාලට පේනවනේ මෙතන මැදින් හිස් වගේ තියෙනවා. ඒවා මේ විදිහට අතින් තද කරලා හදාගන්න. ඔයාලා දෙවෙනි ගැටය දානකොට චිකන් ටිකට ළඟින්ම දාන්න ඕන. ඒ ගැටය දාගන්න අමාරුයි නම් ඔයාලට නූලකින් උනත් මේක බැඳ ගන්න පුළුවන්. දැන් මම මේ වැඩි කොටස් ටික අයින් කර ගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත සොසේජස් ටික. මම චිකන් ග්‍රෑම් 500කින් ලොකු සොසේජස් 6ක් හදාගත්තා. පොඩි ඒවා නම් 10ක් වුණත් ඔයාලට හදාගන්න පුළුවන්. දැන් ඔයාලා එයාර් ටයිට් කන්ටේනර් එකක් අරගෙන පියන වහලා පැය 12ක් විතර මේක ෆ්‍රීසර් එකේ දාලා තියන්න. දැන් මේ පැය 15කට විතර පස්සේ
බලන්න හොඳට ෆ්‍රීස් වෙලා තියෙන්නේ. ගොඩක් අය කරන්නේ මේ පොලිතින් එක එක්කම උණු වතුරට දාලා තම්බනවා. ඒක සෞඛ්‍ය ආරක්ෂිත නැහැ. ඒක නිසා මම මගේම ක්‍රමයක් හොයාගත්තා. මම දැන් ඔයාලට ඒක කියලා දෙනවා. ඔයාලා මේ විදිහට පොලිතින් එක අයින් කරන්න. දැන් පොඩි ෆොයිල් කොලයක් අරගෙන මේ විදිහට හොඳට ඔතා ගන්න. ඔයාලට පුළුවන් හදන්නේ නැති සොසේජස් ටික ආපහු ෆ්‍රීස් කරලා තියාගන්න. එහෙම නැත්නම් ඔක්කොම සොසේජස් ටික මේ විදිහට තම්බලා ඊට පස්සේ ෆ්‍රීස් කරලා තියාගන්නත් පුළුවන්. දැන් මම වතුර උණු වෙන දෙනවා. වතුර එක නටනකොට සොසේජස් ටික දාන්න. දැන් පැත්තෙන් පැත්තට හරව හොඳට විනාඩි 7ක් 8ක් විතර තම්බ ගන්න. දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. මම දැන් මේ වගේ අයින් කර ගන්නවා. දැන් මේ වගේ ෆොයිල් එක අයින් කරන්න. ඔයාලට පේනවනේ මේ චිකන් වල තෙල් ගතිය ටිකක් උඩට මතුවලා තියෙනවා. මම දැන් ටිෂු එකක් අරගෙන මේ විදිහට ඒ ටික අයින් කර ගන්නවා. අපි දැන් මේක බෙදලත් බලමු. තෙල් දාන්නේ නැතුව මේ වගේ සාස් පානක තියලා ඔයාලට පුළුවන් හරව මේක බදින්න. එහෙම නැත්නම් මේ වගේ තෙල් චුට්ටක් දාලා බදින්නත් පුළුවන්. තෙල් දානකොට තමයි මේකේ පාට ලස්සන වෙන්නේ. ඒක නිසා ඔයාලා තෙල් චුට්ටක් දාලා හරව බෙද ගන්න. මැද මේ වගේ පාට වෙනස් වෙලා තියෙන්නේ අපි තෙල් දාන්නේ නැතුව බෙදපු නිසා. ඒක නිසා ඔයාලට පුළුවන් ටිෂු එකක් අරගෙන ඒ ටික අයින් කරගන්න. දැන් හොඳට බෙද ගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත චිකන් සොසේජස් දෙක. බලන්න මේ විදිහට ලස්සනට තියෙනවා. දැන් ඔයාලට ගෙදරදීම මේ චිකන් සොසේජස් හදාගන්න පුළුවන්නේ. ඔයාලා කැමති දේවල් මේකට එකතු කරන්නත් පුළුවන්. ඒ වුණාට චීස් එකතු කරන්න එපා. මොකද අපි තම්බනකොට හරියට දවටනයක් නැති නිසා චීස් ටික එළියට එන්න පුළුවන්. ඒක නිසා චීස් නැතිව හර්බ්ස් වර්ග ඔයාලා කැමති වෙන දේවල් එකතු කරගන්න පුළුවන්. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.